ලෝචනා, ඔයත් මේ සැලොන් එකෙන් දානේ නේල්ස් කරන්නේ. ඔව්. අපි නම් 6 years ම this place තමයි එන්නේ නේල්ස් කරගන්න. ආ ඇත්තට? මම එහා පැත්තේ තියෙන ෆේමස් සැලොන් එකට තමයි නිකන් හෙයා එක පීර ගන්න වුණත් යන්නේ. ඇයි අනේ මම ෂොපින් කරන්න ගියත් ඒ ෆේමස් සැලොන් එකට ගිහිල්ලා මේකප් කරන් තමයි යන්නේ. Give me one second darling, මං බොයිෆ්‍රෙන්ඩ් කෝල් එකක් ගන්නවා. I need to answer. එයා මට yesterday තමයි මේ new phone එක buy කරලා දුන්නේ. 4 lakhs. Hello baby. So cute. මේ කොල්ලොන්ට නම් පිස්සු ලෝචනා. මගේ බොයිත් මට ලාස්ට් වීක් එකේ ෆෝන් එකක් අරන් දුන්නා. ඒක 5 lakhs. Crazy boys. No? මට ඒක පෙන්වන්න විදිහක් නෑ. මං ඒක ගෙදර තියලා ඇවිල්ලා. ෂා ඔයා මාර ලකි. මේ අයේෂ්ට පිස්සු අනේ. මේ ඇනිවර්සරි එකට තායිලන්ඩ් ටුවර් එකක් දාගෙන. මගෙන් අහනවා 1 week ද 2 week ද එහෙ ඉන්න ඕනේ කියලා. අපිත් තායිලන්ඩ් ගොයි. සමහරක් විට එහෙදි අපිට මීට් වෙන්න පුළුවන්. ඔයා කොහෙවත් ට්‍රැවල් කරන්නේ නැද්ද ලෝචනා? අනේ නෑ අනේ මට මේ ටිකේ පොඩි වැඩ වගයක් තියෙනවා. මෙයාට කොහෙද අනේ තායිලන්ත තියා ස්ලේව් අයිලන්ඩ් යනත් මනේ. ඒක නෙමේ ලෝචනා. ඔයා කොහෙන්ද ඔය ලස්සන ඩ්‍රෙස් එක ගත්තේ? ආ මේක මම්මයි ඩිසයින් කළේ. ඉයෝ. අපි නම් අඳින්නේ බ්‍රෑන්ඩඩ් ඇඳුම්. මේක ලෝචීස්. මේකත් ලෝචීස්. මගේ ෆ්‍රෙන්ඩ්ස්ලා රිලේෂන්ස්ලා ඔක්කොම ගන්නෙත් ලෝචීස්. මගේ බොයිෆ්‍රෙන්ඩ් වර්ක් කරන්නෙත් ලෝචීස් එකේ. ආ අර එන්නේ කියද්දිම.